හලෝ, කොහොමද ඔයාලට? මගේ නම කසිනි. මට ඉන්නවා චූටි බබාලා තුන්දෙනෙක්. චූටි කියන්නේ දුව නම් දැන් පොඩ්ඩක් ලොකුයි. අනිත් දෙන්න තාම පුංචි, තාම අවුරුදු 2ක් වුණෙත් නෑ. ඒ නිසා ඉතින් මං එයාලත් එක්ක මේ ටිකේ ගෙදරට එයාලව බලා ගන්නවා. ඉතින් මං සාමාන්‍යයෙන් පොත් කියවන කෙනෙක්. ඒ වගේම ලියනවා. මට ඒ අතරේ හිතුණා වීඩියෝ එකක් කරන්න ඕන කියලා. මොකද මං දැකලා තියෙනවා සමහර අය එයාලගේ ස්ට්‍රෙස් එක රිලීස් කරගන්න වීඩියෝ කරනවා. ඉතින් මං හිතුවා මමත් කරලා බලන්න ඕන කියලා. මොකද මේ ටිකේ මං ගෙදර ඉන්න නිසා මට ටිකක් පොඩ්ඩක් ස්ට්‍රෙස් වෙන ගතියක් තියෙනවා. මොකද මගේ බබා දෙන්නා ට්වින්ස්ලා පිරිමි ළමයි, ඉතින් එයාලා තාම පුංචි අවුරුදු එකහමාරක් වගේ වෙන්නේ. ඉතින් දවසේම එයාලත් එක්ක ඉන්නේ. ඉතින් මං කැමති මගේ ඩේ ටු ඩේ කොහොමද මං එයාලව බලාගන්නේ, එයාලට හෙල්දි මීල්ස් දෙන්නේ කොහොමද, ඒ දේවල් ගැන කතා කරන්න. ඒ වගේම මං එයාලව දැන් තනියම බලාගන්නේ. ඉතින් කොහොමද මං ඉගෙනගත්තු දේවල් තව කෙනෙකුත් තව අයත් එක්ක ෂෙයා කරගන්න කැමති කොහොමද කියලා බලමු.